ලූසි අද දවල්ට මොනවද කන්නේ? ඈ? කුකුල් මස් හදන්නද? ඈ? කියපු ගමන්ම ඉතින් එනවා. ඈ? කුකුල් මස් හදන්නද? හොඳයිද? ඈ? ඒකට මොනවද වෙන දාන්න ඕනේ? අමුවෙන් ඕනේද තම්බලද? මේ බලන්නකෝ. බලන්නකෝ මෙහෙ. ඈ? එයාට තන ගහන්න මොනවද ඕනේ කියලා අහන්න. ගිහිල්ලා අහන්න. ඇහැරවන්න. කෑම ඕනේද එපාද කියලා අහන්න. ස්කයි මොනවද ඕනේ කෑම? කුකුල් මස් හොඳයිද? ඈ? හොඳයි නේ? හදන්නම් එහෙනම් ඈ. දැන් ඉතින් නිදාගත්ත ඇති එහෙනම් නැගිටිමු. කාලා නිදා ගන්න පුළුවන් ඉතුරු ටික. ලූසි කොහෙන්ද? කෝ දැන් ලූසි? කියපු ගමන්ම කෑම පිඟාන ගාවට ගිහිල්ලාද? ඔව්ද? ඈ නැද්ද? එහෙනම් ඇහැරෙන්නේ නැද්ද? ඇහැරෙන්නේ නැද්ද? නැගිටිමු ඉතින්. කුකුල් මස් චුට්ටක් එහෙම කාලා ඈ ලූසි? කියපු ගමන් පිඟාන ගාවට ගිහිල්ලා තව මම හැදුවෙත් නෑ. මහා හදලානේ ගේන්න ඕනේ. හරිද? හදලා ගේන්නම් ඈ. ඉතින් කට්ටියත් මෙහෙ නිදිනේ අම්මෝ ඉතින්. මෙන්න. කෑම හදාගෙන එනකන් ඉතින් පොඩ්ඩක් නිදිමතේ ඉන්නේ. නිදා ගන්නකො එහෙනම්. ස්කයි දැන් යනවා පැත්තකට. හරිනේ ලූසි මං හදාගෙන එන්නම් ඉන්න ඈ. හා හරි හදාගෙන එන්නම්. තවම පිඟාන ලෑස්ති නෑ. හදලා ඉවර වෙලා ගේන්නම්. හරි හරි.